මේ ආණ්ඩුව බලයට පත් කරන්නත්, මේ ආණ්ඩුව බලයට පත් වුණාට පස්සෙත් මේ රටේ දැන උගත් මහජනතාව කියපු දෙයක් තමයි ඉතාම විනයගරුක, ඒ වගේම ඉතාම සීලාචාර, ඉතාම නීතියට ගරු කරන කණ්ඩායමක් අපි බලයට ගෙනාවා කියලා. ඡන්දෙන් දිනුවයි කියලා වැලි කැටයකින්වත් විරුද්ධ පාක්ෂිකයන්ට හානියක් නොකොට රතිඤ්ඤ කරලක්වත් පත්තු කරන්නේ නැතුව සැබෑ මල් පැල වගේ කණ්ඩායමක් අපි බලයට ගෙනාවයි කියලා මේ රටෙත් පිට රටත් ශ්‍රී ලාංකික ජනතාව උදම් වෙනවා. නමුත් ජනතා විමුක්ති පෙරමුණේ ඉතිහාසය, ක්‍රියාකාරීත්වය, එහි යටිබිම්ගත පක්ෂවල ක්‍රියාකාරීත්වය, අපි නන්නාඳුනනා මිනිසුන්ගේ ක්‍රියාකාරීත්වය හොඳින් දන්නා අපි මේ අවස්ථාව එළඹෙන බව දැනන් හිටියා. පසුගිය මැයි දිනය දවසේ හා ඊට පෙර ජනතා විමුක්ති පෙරමුණේ නායකයින් කළ ප්‍රකාශ අතිශය වැදගත්. කොමියුනිස්ට් රටවල් කීපයක සංචාරයෙන් පස්සේ ලංකාවට ආපු ටිල්වින් සිල්වා මැතිතුමා කිව්වා රට හදන්න නම් අවුරුදු 20ක්වත් අපට බලය ඕන කියලා. ඒ වගේම පසුගිය මැයි දිනයේ දා එතුමා කිව්වා ආයි ආණ්ඩු නෑ, මේක තමයි අන්තිම ආණ්ඩුව කියලා. ඒ වගේම කේ.ඩී. ලාල්කාන්ත ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩල සභික අමාත්‍යවරයා කිව්වා අපි නඩු ඇසීමේ බලය ගමට ගෙනියනවා, පක්ෂ ශාඛාවට ගෙනියනවා කියලා. ඒ වගේම දැන් අවසාන වශයෙන් ජනාධිපතිතුමා ප්‍රකාශ කරලා තියෙනවා නඩු අහන්නේ එතුමාය කියලා. දැන් අපි දන්නවා මේ ලෝකේ රාජාණ්ඩු තිබුණා, රජවරුන්ගේ පාලනයක් තිබුණා. ඇතැම් රජවරු විශ්වාස කළා තමන්ට දිව්‍යමය බලයක් තියෙනවායි කියලා රටවල් පාලනය කරන්න. ඇතැම් රජවරු හිතුවා තමන්ට ආගමික බලයක් තියෙනවා රාජ්‍යයන් පාලනය කරන්න. ව්‍යවස්ථාවත් ඔවුන්, විධායකයත් ඔවුන්, අධිකරණයත් ඔවුන් කියලා මේ රාජාණ්ඩුවාදීන් විශ්වාස කළා. අපි කවුරුත් දන්නවා යුරෝපයේ විශේෂයෙන්ම එංගලන්තයේ 1215 දී මැග්නා කාටා කියන සම්මුතියෙන් රජාගේ බලතල කප්පාදු කරනු ලැබුවා. ඉන්පස්සේ නෙදර්ලන්තයේ 1548 දී රජාගේ බලතල කප්පාදු කරලා නිදහස් ජනරජයක් පිහිටෙව්වා. මේ වගේ ලෝකයේ මිනිස්සු මහා අරගල ගණනාවක් මගින් තමයි මේ රජාගේ නීතියයි ව්‍යවස්ථාවයි විධායකයයි අධිකරණයයි ඔක්කොම තනි ඒකාධිපතියෙක් අතේ තිබෙන මේ ක්‍රමය වෙනස් කරගත්තේ. නමුත් ඇතැම් රටවල් අදටත් ලෝකයේ ඒ ආකාරයට නොවෙයි මේ ව්‍යවස්ථාවත් තමන්, විධායකයත් තමන්, ඒ වගේම අධිකරණයත් තමන් කියලා විශ්වාසයෙන් යුතුව කටයුතු කරන බව අපට පේනවා. ඒ තත්ත්වයට අද මේ අනුර කුමාර දිසානායක ආණ්ඩුව පත් වෙලා තියෙනවා. අපට ඒක මවිතයට කාරණයක් නෙවෙයි. ඒ වගේම ටිල්වින් සිල්වා මැතිතුමා කළා තවත් වැදගත් ප්‍රකාශයක්. එතුමා කිව්වා දැන් මේ මතුරන කතාවක් තියෙනවා. අපි හොරු අල්ලනවා. හොරුන්ට තමයි නඩු දාන්නේ කියලා. නමුත් අපේ ටිල්වින් සිල්වා මැතිතුමා කිව්වා වැඩියෙන් ආණ්ඩුවට විරුද්ධව කතා කළොත් වැඩියෙන් නඩු දානවා කියලා. නඩු දාන්නේ මේ හොරුන්ට නෙවෙයි, ආණ්ඩුවට විරුද්ධව වැඩියෙන් කතා කරන අයව තමයි මේ නඩු දාන්නේ. ඒක තමයි එහෙනම් ඒක මේ රටේ විමර්ශන අංශවලට, පොලිසියට, නීතිපති දෙපාර්තමේන්තුවට කළ බලගතු අපහාසයක්. කිසිම දේශපාලන එක ඡන්දයක් ලැබිච්ච නැති පුද්ගලයෙක් පැලවත්තේ ඉඳන් රටේ විධායකය, ව්‍යවස්ථාදායකය, අධිකරණය මෙහෙ වෙන තත්ත්වයකට පත්වීම ඇත්තටම මේ රටේ ප්‍රජාතාන්ත්‍රික ඉතිහාසයේ ලැජ්ජාවට කාරණයක්. මේ රටේ කැරලි තිබුණා, බෙදුම් වාදයක් තිබුණා. නමුත් මේ රට කිසිම අවස්ථාවක හමුදා පාලනයකට ගියේ නෑ. අපේ ආරක්ෂක අංශ පරාජයේ මුව මිටට වැටිච්ච අවස්ථා තිබුණා 1999. නමුත් හමුදා පාලනයකට මේ රට ගියේ නෑ. ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාවලිය ආරක්ෂා කරගත්තා. 2022 දී මහජනයා බලය අතට ගන්න ගියා. පාර්ලිමේන්තු ගිනි තියන්න ගියා අනුර කුමාර දිසානායක මහත්තයා. නමුත් ප්‍රජාතන්ත්‍රවාදී ආකාරයට බලය හුවමාරු කරගත්තා. ඒ අනුව JVP only පාලනයක්ද ඉදිරියේ තියෙන්නේ, විරුද්ධවාදීන් කාවරෙකුටවත් ඉඩකඩක් නැද්ද කියන ප්‍රශ්නය අද මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය අගයන, මේ ලෝකේ ප්‍රජාතන්ත්‍රවාදය අගයන සියලුම දෙනා ඇසිය යුතු ප්‍රශ්නයක් බවට, ඒ වගේම සටන් කළ යුතු තත්ත්වයක් බව අපි ප්‍රකාශ කරන්න ඕන. ඒ වගේම මේ මෑත කාලේ මේ විදුලි බල ප්‍රශ්නය ගැන. කතා කරපු නිසා වැඩියෙන් මං මේ පේනවද මේ දාලා තියෙනවා මේ අපේ ජනතා විමුක්ති පෙරමුණේ අනුර කුමාර දිසානායකගේ මාධ්‍ය අංශ මේ ගල්අඟුරු කොමිසම ඔබලාගේ සාක්කි එනතුරු බලා සිටී කියලා. දාලා තියෙනවා මේ මරික්කාර් රජිත් චානක චම්පික. ගල්අඟුරු කොමිසමට එන්නේ නැද්ද සාක්කි දෙන්න කියලා. හරි. මේ වගේම මෙතෙන්දි කියන්න ඕනේ මේ අවස්ථාවේදී ඔය කාරණේ ගැන අපේ ගරු ටිල්වින් සිල්වා මැතිතුමා ප්‍රකාශයක් කළා. එතුමා කිව්වා මේ ඒ ප්‍රකාශයත් මං ගාව තියෙනවා මේ ප්‍රශ්නයක් එක හොයමු ඉතින් නෑ. මොකද අර පැහැදිලි අපිට ඔය වාර්තා මාස 3න් එනවා. අපේ ආණ්ඩුවේ වංචාවක් නෑ කියලා ඔප්පු වෙනවා. හැබැයි පරණ ආණ්ඩුවල ගල්අඟුරු වංචා කරපු හාන්සින්ට මේ නිසා හිරගෙදර ලකින්න සිද්ධ වෙනවා. ආන්න අපේ ටිල්වින් සිල්වා මහත්තයා නඩු අහනවා. මොකද්ද කියන්නේ? අනුර කුමාර දිසානායක පත් කරනවා 2008 ඉඳන් මේ අවුරුද්දේ අප්‍රේල් 16 දක්වා ගෙනාපු ගල්අඟුරු පිළිබඳව සොයා බලන්න විශේෂ ජනාධිපති කොමිසමක්, ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුතුමෙක්, ඒ වගේම අභියාචනාධිකරණ විනිසුරුතුමෙක්, මහාධිකරණ විනිසුරුතුමෙක් තියෙන විනිශ්චයකාරවරු තුන් කට්ටුවකගේ මූලිකත්වය. 6 මාසයක් කල් දෙනවා මේ පිළිබඳව හොයන්න. ටිල්වින් සිල්වා මහත්තයා කියනවා මාස 3න් තීන්දුව එනවා, අපේ කට්ටිය නිදහස් වෙනවා, අනික් කට්ටිය හිරගෙට යනවා. හොඳයි නේද? දැන් මේ අධිකරණ විනිශ්චයකාරවරුන්ගේ ආත්ම ගෞරවයට විතරක් නෙවෙයි, මේ රටේ විනිශ්චයකාරවරුන්ට තියෙන නිදහස් බලය ප්‍රශ්න කිරීමක් තමයි එක ඡන්දයක් නොලැබිච්ච මේ පුද්ගලයා මේ අභියෝග කරලා තියෙන්නේ. ඒ නිසා මේ ගල්අඟුරු කොමිෂන් සභාවේ ඉන්න ගරු කටයුතු විනිශ්චයකාරවරුතුමාලා මේක ස්වාධීන විනිශ්චය සභාවක් නම් මුලින් මොහු කැඳවලා මොහුට දඬුවම් දීලා පටන් ගන්නවා. මේ අපේ සාක්කි අහන්න කලින්. මොකද මේකේ තීන්දුව ලියවිලා නම් තියෙන්නේ අනික් අය ගැන කතා කරලා වැඩක් නෑ. දෙක, මේ රටේ ගල්අඟුරු ගෙන ඒම අවසන් දිනය අප්‍රේල් 20. දැන් වාරකන් මේ ආරම්භ වෙලා වැසි ආරම්භ වෙලා තියෙනවා. නැව් දෙකක් තාමත් දින ගණනාවක් අර අවුට් හාබර් එකේ නවත්තලා තියෙනවා ගල්අඟුරු නැව් දෙකක්. ඒ දෙක බාගන්න කිසිම ආකාරයක වැඩපිළිවෙලක් වැඩසටහනක් නෑ. දැන් වැහි වැටෙනවා, ගල්අඟුරු තොග රැස් වෙලා නෑ. දැවැන්ත බලශක්ති අර්බුදයකට මේ එළඹෙන මාසවල යනවා. හැබැයි අනුර කුමාර දිසානායක ගල්අඟුරු කොමිසමක් හදලා මුලම පෙත්සම ගෙනියනවා ගරු ජෝන් සෙනවිරත්න ඇමතුමාට විරුද්ධව 2008. මේ නැව් දෙක බාගන්න බෑ මෙතන. ඊළඟට මහා දැවැන්ත බලශක්ති අර්බුදයක් එනවා මේ ඊළඟ මාස දෙකේ. 2008 එක ගැන හොයන්න යනවා. මේක තමයි මේ ආණ්ඩුවේ තමන්ගේ වැරැද්ද, තමන්ගේ කරගෙන යන තමන්ගේ කළමනාකාරීත්වයේ අඩුපාඩුව විමසා බැලීමට කරන දේ. ඒ වගේම මම මේ රටේ මහජනයාට කියන්න ඕනේ, ඔය ගල්අඟුරු සම්බන්ධයෙන් 2016 දී ගරු මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා මෙවැනිම ජනාධිපති කොමිසමක් මේ ආකාරයටම විනිශ්චයකාරවරු තුන්දෙනෙක්ගේ මූලිකත්වයෙන් පත් කළා. එහි නීතිපති දෙපාර්තමේන්තුව නියෝජනය කළේ අද අධිකරණ අමාත්‍යාංශයේ ලේකම් අයේෂා ජිනසේන මැතිණිය. ඒ වාර්තාව අද වෙනකන් ඉදිරිපත් කළා නෑ. අද වෙනකන් ඒ සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවට ඒ අබේරත්න කොමිෂන් සභාවේ වාර්තාව ඉදිරිපත් කළා නෑ. ඒ වගේම එදා පාර්ලිමේන්තු ආංශික කාරක සභාවේ ඉල්ලීමක් මත විගණකාධිපතිවරයා 2008 සිට 2016 දක්වා ගල් අඟුරු ගෙන්වීම පිළිබඳ විධිමත් විමර්ශනයක් කරලා පාර්ලිමේන්තුවට වාර්තාවක් ඉදිරිපත් කළා. ඒ වගේම පොලිසියේ SIU එක විසින් මේ පිළිබඳ පරීක්ෂණයක් කළා. ඒ වගේම අල්ලස් දූෂණ කොමිසම විසින් පරීක්ෂණයක් කළා. මේ කිසිවක් ගැන කිසිම සොයා බැලීමක් තොරව දැන් මේ අලුතෙන් ආයි හොයන්න යනවා. ඒ වගේම 2023 දී පාර්ලිමේන්තුවේ කෝප් කාරක සභාවෙන් විශේෂ විමර්ශනයක් කළා 2016 සිට ඒ දක්වා ගෙනාපු ගල් අඟුරු තොග ගැන. ඒතර විමර්ශනයක් කරලා නැත්තේ විශේෂ ජනාධිපති කොමිසමක් විසින් හෝ අල්ලස් කොමිසමක් විසින් මේ අනුර කුමාර දිසානායකගේ ගල් අඟුරු වංචාව ගැන විතරයි මිත්‍රවරුනි. ඒ වගේම මහජන උපයෝගිතා කොමිසම මේ ගැන වාර්තාවක් ලබා දීලා තියෙනවා. විගණකාධිපති මේ ගැන වාර්තාවක් දීලා තියෙනවා. ඒ නිසා මුලින් මෙන්න මේ කාරණය ගැන සොයලා බලන්න. මොකද අතීතය හොයලා. දඬුවම් දෙන එක හොඳයි. හැබැයි වර්තමානයේ මේ අර්බුදය පිළිබඳව ඇති වෙලා තියෙන තත්ත්වය පිළිබඳව මුලින් සොයා බලලා කටයුතු කරන්න ඕනේ. ඒ වගේම මේ ජනාධිපති පත් වුණේ තුනෙන් එකකින් විදුලි බල ගාස්තු අඩු කරනවා කියලා. මොහු බලයට පත් වූ වහාම ජනවාරි පළවෙනිදා 2025 ගාස්තු වැඩි කරන්න උත්සාහ කළා. අපි ගිහිල්ලා මහජන උපයෝගිතා කොමිසමට කරුණු දක්වලා රුපියල් 24.722ට විදුලි ඒකකයේ සාමාන්‍ය අගය ගෙනාවා ජනවාරි මාසේ. අද කීයද? අද රුපියල් 37.726යි. තුනෙන් එකකින් අඩු කරන්න ආපු අනුර කුමාර දිසානායක 154කින් විදුලි ගාස්තු වැඩි කරලා තියෙනවා. ඒ වගේම දැන් කියනවා අපි පොඩි මිනිහට ගාස්තු වලට කිසිම දෙයක් කරලා නෑ, සහන ආධාරයක් දීලා තියෙනවා. බිලියන් 15ක සහන ආධාරයක් ඒකක 180ට අඩු අයට. අපි එදා මහජන උපයෝගිතා කොමිසමට පෙන්නුවා ගල් අඟුරු අලාභය අඩංගු කරලා තිබුණ නෑ ඒ ගණනය කිරීමට. ඒ වගේම තෙල් වල බදු වලට එකතු වෙන ගාණ අඩංගු කරලා තිබුණ නෑ එතනට. දැන් ඩීසල් ගෙනල්ලා තියෙනවා. රාජ්‍ය මහත්මයා කිව්වා, HSBC එක කිව්වා ඩොලර් 286ට. මේ ඩොලර් 286ට ඩීසල් ගේනවා කියන්නේ කීයද මේ ලීටරේ ගාණ? වැට් එක එක්ක වුණාම, සර්චාර්ජ් එක්ක වුණාම, ස්ටෝරේජ් ගාස්තු එක්ක වුණාම, ටර්මිනල් ගාස්තු එක්ක වුණාම, ඒ වගේම ඩීලර්ස් කට් එක්ක වුණාම, ඔක්කොම බදු එක්ක වුණාට පස්සේ රුපියල් 750ක් වෙනවා ලීටරේ. එතකොට මේ ලීටරේ රුපියල් 383ට ගණන් හදලා ඉතුරු ටික කවුද ගෙවන්නේ? බිලියන 15ක් දෙන්නේ අනුර කුමාර දිසානායකගේ ගෙදර, එහෙම නැත්නම් ජනතා විමුක්ති පෙරමුණේ අරමුදලෙන්ද? නෑ මිත්‍රවරුනි. මේ සහනය දෙනවයි කියලා දෙන්නේ කාගේ සල්ලිද? පාන් පිටි වලින්, කිරි පිටි වලින්, ඒ වගේම ඇපිට් ටැක්ස් එකෙන් මේ රටේ වෘත්තීය වේදීන් අමාරුවෙන් එකතු කරලා ආණ්ඩුවට දෙන බදු ටික තමයි අද අනුර දිසානායකගේ ගල් අඟුරු වංචාවට, අද අනුර කුමාර දිසානායකගේ ඩීසල් වංචාවට අපිට ගෙවන්න වෙලා තියෙන්නේ. නිසා මතක තියාගන්න, අපේ ගාන වැඩි වුණේ නෑ, අපිට බොහොම හොඳයි කියලා හිතුවට සෑම පාන් පිටි කිලෝවක්ම ඔබ මිලදී ගන්න වෙලාවේදී, සෑම සහල් සේරුවක් මිලදී ගන්න වෙලාවේදී, සෑම කිරි පිටි කිලෝවක් මිලදී ගන්න වෙලාවේදී, සෑම වෘත්තීය වේදියෙක්ම රුපියල් 1,50,000ට වැඩි වැටුපක් ගන්න වෙලාවේදී ඔබ ගෙවන බද්දෙන් තමයි අද මේ වංචනිකින්ට ගෙවන්නේ. ඒක මතක තියාගන්න. ඒ අනුව විදුලි ගාස්තු ඉතිහාසයේ පළවෙනි වතාවට මේ පසුගිය කාලය තුල කිරිපිටි වලින් පාන් පිටි වලින් ගෙවන යුගයක් ගරු අනුර කුමාර දිසානායක උදා කරලා තියෙනවා. වෙනදා විදුලි ගාස්තු ගෙව්වේ විදුලි පාරිභෝගිකයා. දැන් කිරිපිටි පාන් පිටි කුඩා ලදරුවා පාවිච්චි කරන හැම පාරකම අනුර කුමාර දිසානායකගේ ගල් අඟුරු වංචාවට අපි ගෙවනවා මිත්‍රවරුනි. ඒ නිසා අපි බොහොම පැහැදිලිව ඔය ගල් අඟුරු කොමිෂන් සභාවට කියනවා, ටිල්වින් සිල්වා කියන එකම ඡන්දයක්වත් නොමැති, මොනම මහජන නියෝජිතත්වයක්වත් නොමැති පුද්ගලයෙක් නම් රටේ මේ ප්‍රධාන සිටින් ජජ්ලා තුන්දෙනෙක්ගේ මූලිකත්වයෙන් යුතු මේ කොමිෂම මෙහෙයවන්නේ ඒ කොමිසම් ඉස්සරහට යන්න අපිට අවශ්‍යතාවයක් නෑ. ඒ වගේම මේ කොමිෂන් සභාවට ඕනවටත් වඩා මේ පිළිබඳ ඩොකියුමන්ට් තියෙනවා. හැබැයි ඒගොල්ලෝ නිදහස් වෙලා අනික් අය වැරදිකාරයෝ කරා කියන මේ ප්‍රකාශයම ඇති ටිල්වින් සිල්වා මහත්තයාව මේ අධිකරණයට අපහාස කිරීම මත අත්අඩංගුවට ගන්න. එසේ නොකරනවා නම් මේ කොමිෂන් සභාවේ ගරු විනිසුරුතුමාලාට කරපු විශාල අපහාසයක් අවමානයක් වගේම මේ රටේ අධිකරණයට මේ රටේ යුක්තිය පැසිරවීමේ ක්‍රියාවලියට කරපු බරපතල අසාධාරණයක් වෙනවා. මේ නිසා මේ අවසාන වශයෙන් කියන්න ඕනේ බොහොම හීන ඇති ජනතා විමුක්ති පෙරමුණේ පැරණි බෝල්ෂෙවික් විප්ලවයක් කරන්න පරම්පරා දෙකක් ජීවිත පූජා කරලා ජීවිත දීලා රටේ ආර්ථිකය ඉතාම බරපතල විනාශයන් වලට ලක් කරලා හැම ක්ෂේත්‍රයක්ම අඩාල කරලා රටට එන්න තිබිච්ච ආයෝජන නතර කරලා රටේ රැකියා අවස්ථා අහිමි කරලා රටේ වැදගත් ශ්‍රමිකයන් ගණනාවක් මේ රටෙන් පලවා හැරලා විදේශ රටවල් වලට. ඒ විතරක් නෙවෙයි 65 අවුරුද්දක් විශ්වවිද්‍යාලවල නවක වදය දෙමින් වදකාගාර පවත්වාගෙන යමින් තමන්ගේ සමාජවාදී ශිෂ්‍යාංගමයට මිනිස්සු බන්ධගෙන ඉතාම තිරස්චීන දේශපාලනයක නියැලිලා ඒ ඔක්කොමත් එක්ක හිතන් ඉන්නවා නම් ඒ විශ්වවිද්‍යාලවල කරපු කෙරුවාව අන් අයින්ට දේශපාලනය කරන්න තහනම් කරලා තමන්ගේ දේශපාලනය විතරක් කරපු ඒ දේශපාලන ක්‍රියාවලිය මේ ශ්‍රී ලංකා රාජ්‍යයට ගෙන එන්න ඒක මේ රාජ්‍යයේ සියලුම දෙනාට කරන ලද බරපතල අනතුරු ඇඟවීම. ඒ නිසා මේක නියපොත්තෙන් වැඩෙන්න පෙරම ප්‍රජාතන්ත්‍රවාදය ගරු කරන මේ මාලිමාවට ඡන්දෙ දීපු අයට. ඇතැම් ජනතා විමුක්ති පෙරමුණේ සාමාජිකයන්ට මේක තේරෙන්න ඕනේ මේ යන්නේ කොහාටද කියන එක. මේ පුංචි කල්ලියක් එකට එකතු වෙලා කොහාටද මේ රට අරන් යන්නේ කියලා. මම නම් කියන්න යන්නේ නෑ. නමුත් අපි දන්නවා නම් කිසිම පාර්ලිමේන්තු මැතිවරණයකට ඉදිරිපත් නොවිච්ච මේ රටේ මිනිස්සු කිසිම කෙනෙක් නන් නාඳුනන අර නන් නාඳුනන තුවක්කුකාරයෝ වගේ කල්ලියක්. ශ්‍රී ලංකාවේ බෝල්ෂෙවික් ලෙනින් පක්ෂය කියලා අභ්‍යන්තර පක්ෂයක් අටවගෙන ඒ පක්ෂයට ඕන විදියට අද රාජ්‍ය නටවමින් ඉන්නවා. අපි අවශ්‍ය දවසට ඒ පක්ෂයේ සාමාජිකයන්ගේ නම් ටික අපි එළියට දානවා. එතකොට මේ රට දැනගනී කවුද මේ රට ඇත්තටම මෙහෙයවන්නේ? හරිණි අමරසූරිය අගමැතිතුමියද? එහෙම නැත්නම් කවුද අපේ නානායක්කාර අධිකරණ ඇමතිද? නැත්නම් මේ අභ්‍යන්තර පක්ෂ කල්ලියද කියන එක. ඒ නිසා මේ භයානක අනතුර ඉදිරියේ තමයි නොයෙක් දේශපාලන භේද තිබුණත්, නොයෙක් මතවාදී ප්‍රශ්න තිබුණත් මේ ප්‍රජාතන්ත්‍රවාදයත් මිනිස් නිදහසත් රැකගන්න මේ වේදිකාවේ අපි එක් රැස් වෙලා තියෙන්නේ ඒ අරමුණ මතේ කියන එක ප්‍රකාශ කරමින් මම නිහඬ.